අයිබෝවන් තම්බපානි රස YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්නේ වෙරළු වලින් අච්චාරුවක්. අපි දැන් බලමු වෙරළු අච්චාරුව හදන්න ඕන කරන්නේ මොනවද කියලා. කහ ලුණු දාලා තම්බ ගත්ත අමු වෙරළු. මේ විදියට පැලෙන්න තම්බ ගන්න ඕන. සීනි, විනාකිරි, මිරිස් කුඩු, ගම් මිරිස්, ලුණු කුඩු, ඇල් වතුර. වෙරළු අච්චාරුව හදන්න මුලින්ම භාජනයකට විනාකිරි, මිරිස් කුඩු, ගම් මිරිස්, ලුණු කුඩු එකතු කරලා හොඳට කවලම් කරගන්න ඕන. මම විනාකිරි එකතු කරගත්තේ. විනාකිරි උෂ්ණයි. ඒක නිසා ඔයාලට ඕන නම් පුළුවන් සියඹල ඉස්ම එකතු කරගන්න. වෙරළු තම්බපු වතුර වලට සියඹල දිය කරලා ඒ ඉස්ම ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕන. කවලම් කරලා අපි දැන් ලිපෙන් තියාගන්නවා. කවලම් කරගත්තු විනාකිරි, ගම් මිරිස්, ලුණු, කෑලි මිරිස් ඒ භාජනය ලිපේ තියාගන්නවා. ලිපේ තියලා අපි ලිප පත්තු කරගමු. විනාකිරි ටික රත් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ තමයි අපි සීනි එකතු කරගන්නේ. සීනි දාලා කවලම් කරලා ඇල් වතුර ටිකත් එකතු කරගන්නවා. සීනි ටික හොඳට උණු වෙන්න ඕන. සීනි ටික දිය වෙනකන් හොඳට හැඳි ගා ගන්න ඕන. සීනි ටික උණු වෙන්න. සීනි ටික උණු වුණාට පස්සේ තමයි තම්බගත් වෙරළු ටික එකතු කරන්නේ. සීනි ටික උණු වෙලා තියෙන්නේ. මේ වෙලාවේ අපි වෙරළු ටික එකතු කරගන්නවා. වෙරළු ටික එකතු කරගෙන හොඳට කවලම් කරගන්න ඕන. වෙරළු ටිකට ලුණු සීනි වදින්න හොඳට හැන්දෙන්ම පොඩි කරගන්න පුළුවන් ගෙඩි. මේ සීනි ටික හිඳෙනකන් තැම්බෙන්න අරිමු. වෙරළු අච්චාරුව තැම්බිලා තියෙන්නේ. මේ විනාඩි 10කට විතර පස්සේ ලිප නිවා ගමු. දැන් අපි වෙරළු අච්චාරුව පිඟානකට බෙදා ගමු. මේ තියෙන්නේ අපි හදාගත්ත වෙරළු අච්චාරුව. මේ වෙරළු අච්චාරුව ගොඩාක් රසවත්. ඒ වගේම ලෙඩ රෝග ගොඩකට ගොඩාක් ගුණදායකයි. ඔයාලත් මේ විදියට හදලා අපටත් රස කියන්න.